වෙනද වගේම අදත් පිළිගන්නවා NTPLK channel එකට. අද අපි බලමු මොකක් එකක් මේ විදිහට edit කරගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලගේ browser එකේ මෙන්න මේ විදිහට free photo tool කියලා type කරගන්න ඕන. ඊට පස්සේ මේන උඩම website එකට ගිහපුවාම මෙන්න මේ විදිහට ඔයාලගේ site එක බලා ගන්න පුළුවන්. ඒක වලට මේ පහතින් තියෙනවා මේ open from කියලා. එතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඩවුන්ලෝඩ් කරගත්ත මොකක් ෆයිල් එක මේකට එකතු කරගන්න. මෙතනින් එහාට මම වීඩියෝ එක කරන්නේ PC එකේ ස්ක්‍රීන් එකෙන්. මොකද මම හිතනවා එතකොට ඔයාලට ෆෝන් එකේ ස්ක්‍රීන් එකට වඩා හොඳින් පැහැදිලි වෙන්නේ කියලා. මුලින්ම ඔයාලා මෙන්න මේ විදිහට paper preset psd කියලා type කරගන්න. ඊට පස්සේ මෙතනින් එන ඕන වෙබ්සයිට් එකකින් ඔයාලට පුළුවන් මේ මොකක් ෆයිල් එක free download කරගන්න. ඔයාලා මුලින්ම මේ site එකට ගිහිල්ලා download කරගත්ත මොකක් ෆයිල් එක open කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ mouse එක මෙන්න දකුණු පැත්තේ මෙතෙන්ට ගෙනහිල්ලා double click කරගන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට his page එකක් එනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ යටට ගිහිල්ලා මේ විදිහට click කරාම ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අලුත් layer එකක් open වෙනවා. එතන මොකුත්ම නැහැ his. ඊට පස්සේ ඔයාලට කැමති photo එකක් PNG විදිහට download කරගෙන මෙතෙන්ට ඇදලා දාගත්තාම edit කරගන්න පුළුවන්. මම මේක ඉන්න විදිහට මැදට ගන්නවා. ඔයාලා මේකට PNG විදිහට ෆොටෝ ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඊට පස්සේ මේ eraser එක අරගෙන මකන්න ඕන. එතකොට ඔයාලට මෙන්න මේ වගේ error එකක් එනවා. ඒකේ okay කරගන්න. ඊට පස්සේ ඔයාලට කැමති විදිහට මකන්න පුළුවන් මේක. අද අපි හදන්න යන්නේ මෙන්න මේ විදිහේ එකක් තමයි. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින් මම මේකට මෙන්න මේ රූපේ දා ගන්නවා. ඔයාලට මේ විදිහට PC එකේ වගේ නෙමෙයි ෆෝන් එකේ නා. උඩ වම් පැත්තේ තියෙන ෆයිල් එකකින් ඕපන් කරගන්න පුළුවන් ෆොටෝ. මම මේ විදිහට ෆොටෝ එක පොඩි කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ text tool එක touch කරලා මෙන්න මේ විදිහට ඔයාලට කැමති size එකට කොටුවක් ඇඳලා ඊට පස්සේ ඔයාලට ඒකේ කැමති විදිහට type කරගන්න පුළුවන්. මම මේ විදිහට මම type කරගන්නවා. ඔයාලා මතක ඇතුව මේ හැම එකක්ම ටෙක්ස්ට් එහාට මෙහාට කරන්න ඕන නම් තැන් වෙනස් කරගන්න ඕන නම් ඔයාලා දකුණු පැත්තේ තියෙන තැනින් සිලෙක්ට් කරගන්න ඕන. මම තවත් රූපයක් මේ විදිහට දාගත්තා. මම අනික් රූප ටික මේ දකුණු පැත්තේ තියෙන layer palette එකකින් මේ හැක icon එක ඔබලා ඒ ටික తాවකාලිකව වැහුවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ආයපහු eraser tool එක අරගෙන මේ විදිහට මකා ගන්න ඕන. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ඒ ටික අයපව මතු කර ගන්න පුළුවන්.
උඩ තියෙන අර මුටූල් එක අරගෙන අපිට පුළුවන් මේවා එහෙට මෙහෙට වෙනස් කරගන්න. යට තියෙන කොටුව අරගෙන ඔයාලට මේ විදිහට ඒකෙන් සිලෙක්ට් කරලා ආයපහු අර උඩ තියෙන ඊතලයක අයිකන් එක අරගෙන ඔයාලට පුළුවන් මේ විදිහට ඒක ප්ලේස් කරගන්න. මම මේ ටික ලස්සන ප්ලේස් කරගන්න. පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ෆයිල් වලට ගිහිල්ලා save smart object විදියට සිලෙක්ට් කරලා මෙන්න මෙතනින් ඔයාලට කැමති විදියට ඒකේ කලර් එක මම මෙන්න මේ තරමට වගේ තියෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන අපෝ ෆයිල් කියන තැන ඔබලා export එකේ jpg විදියට quality එක වැඩි කරලා සේව් කියන එක ඔබන්න ඕන. එතකොට ඔයාලට මේක ඩවුන්ලෝඩ් වෙනවා පේනවා. මේ තියෙන්නේ මම මැෂින් එකෙන් හදාගත්ත එක Photoshop වලින්. මේ තියෙන්නේ දැන් අපි අර වෙබ්සයිට් එකෙන් හදාගත්ත එක. ඒ දෙකේ කිසිම වෙනසක් නැහැ. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ඉස්සරහටත් මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් අපිව subscribe කරලා තියාගන්න. එහෙනම් thank you.